Hallo, guten Tag. Wie geht es euch? Mir geht es gut. ඔන්න මම time එකේ second part එක අරගෙන ආවා. 24 hours time එක කොහොමද කියන්නේ කියලා. දැන් මතක ඇති අපි time එක අහන විදිය කොහොමද? එකක් තමයි wie spät ist es? අනිත් එක wie viel Uhr ist es කියලා අහන්නේ. එතකොට දැන් අපි බලමු 24 hours කොහොමද කියන්නේ කියලා. හරි. මේ තමයි official time එක. 24 hours official time. එහෙම නැත්නම් අපි කියන්නේ ජර්මන් වලින් official site එක කියලා. official site. කියලා තමයි official time එකට කියන්නේ. හරි. මේක දැක්කහම බැලුමට ඔයගලන්ට පේනවා ඇති මේක හරිම ලේසි. අර්ථ විදිහට අපිට කිසිම දෙයක් දැන් හිතන්න අපි example එකකට කාලා කියලා ගත්තනේ theater කියන එක. මෙතන එහෙම කිසිම දෙයක් නැහැ 24 hours. අපිට කියන්න තියෙන දැන් අපි 12 hours වලදී පාන්දරයකට කියන්නේ එක කියලාමයි ගන්නෙ, දවල් එකටත් එක කියලාමයි ගන්නෙ. හැබැයි දැන් අපි 24 hours යනකොට උදේ එකට එක කිව්වට හවස් එකට අපි 13 කියලානේ ගන්නෙ. නේද? එතකොට දැන් මෙතනදී වෙන්නේ ඒක. හරිද? මේකේ දැන් මම ටයිම් එක කියලා දීගෙන යනකොට ඔයගලන්ට තේරෙයි. ඔන්න බලන්න පළවෙනි එක්සැම්පල් එක මම දීලා තියෙනවා. 4ට අපි කියනවා ඔයගලන් දන්නවා fear කියන්නේ කියලා. එතකොට දැන් ඔයගලන් already දන්නවා ටයිම් එක කියන්නේ කොහොමද කියලා. it is 4 o'clock කියනකොට අපි කොහොම කරත් දෙකේම එක විදිහට කියන්නේ assist fear hour කියලා. 12 hours කිව්වත් 24 hours කිව්වත් අපි ඒක ඒ විදිහට කියන්නේ. මෙතන තියෙන වෙනස තමයි අපි 24 hours වෙනකොට උදේ 4ට කියන්නේ හවස 4 වෙනකොට අපි හවස 4 කියලාම නෙමෙයි කියන්නේ 16 කියලානේ කියන්නේ. එතකොට අපි හවස 4 කියලා නම් කාට හරි කියන්න ඕනේ. අපි කියන්නේ 24 hours වලින් කියනකොට assist 16 hour කියලා. මොකද උදේ 4 කියන්නේ හවස 4 කියන්නේ 24 hours යනකොට දෙකක් නිසා. හරිද? දැන් හැබැයි මේක අපි මේ inofficial site එකෙන් කිව්වනම් අපි කියන්නේ assist fear hour කියලාම තමයි. උදේ කිව්වත් හවස කිව්වත් හැබැයි 24 hours. ඒ කියන්නේ official site එකෙන් යනකොට අපි මේකට කියන්නේ assist fear hour උදේ නම් හවස නම් assist 16 hour කියලා කියනවා. ඊට පස්සේ මේක හරියම ලේසි. මේක හරිම ලේසි එකක්. මොකද එතන කිසිම දෙයක් අපිට හිතන්න නැහැ. තියෙන එක දාලා කියන්න තියෙන්නේ. 4යි 5 කියනවා නම් assist 4 Uhr 5. 4යි 5යි. හරිම සරලයි. 4යි 5යි. සිංහල එකම එහෙමම යන්නේ. assist 4 Uhr 5. 16යි 5යි නම් assist 16 Uhr 5. 4යි 5යි. උදේ 4යි 5යි නම් එහෙමයි. හවස 4යි 5යි නම් එහෙමයි. දැන් හිතන්නකෝ හවස හිතන්න අපිට 5යි 5යි කියලා. හවස 5යි 5යි. 5 කියන්නේ 17නේ හවසට. එතකොට assist 17 Uhr 5. එහෙමයි කියන්නේ. assist 17 Uhr 5. ඒ විදිහට යනවා. ඊට පස්සේ 4යි 10 assist 4 Uhr 10. හවස 4යි 10 නේ assist 16 Uhr 10. ඊට පස්සේ 4යි කාලා අතන වගේ theater කතා කිසි දෙයක් නැහැ. 15ට කියන්නේ 15 නේ. එතකොට අපි කියන assist 4 Uhr 15. 4යි කාලා. ඊට පස්සේ 16යි කාලා නම් assist 16 Uhr 15. 4යි 20 assist 4 Uhr 20. 4යි 20 හවස නම් assist 16 Uhr 20. ඊට පස්සේ 4යි 25 නම් assist 4 Uhr 25 කියනවා. 16යි 25 හවස නම් assist 16 Uhr 25. දැන් මේවා මම මේ කියාගෙන යන්නේ මේක හරිය ලේසි නිසා. ඒතර ඔය දේ තමයි කියන්නේ. ඊට පස්සේ 30ට දන්නවනේ ඔයගලන් කියන්නේ dry fish. ඒතර assist 4 Uhr 30. අර halb කතා ඒව මොනවද 24 hours වලදී නෑ ඒකයි මේක ලේසි කියන්නේ. ඊට පස්සේ 4:30 හවස නම් assist 16 Uhr 30. හිතන්න හවස 5:30 නම් අපි කියන්නේ assist 17 Uhr 30 කියන. මේක මේ විදිහටමයි කියන්නේ අර අරකේ තමයි 4:30 නම් අපි කතා කරන්නේ 5:30 විදිහට එහෙම කියලා ගන්න මේ 24 hours වල මේක හරිම ලේසි. ඊට පස්සේ 4:35 නම් assist 4 Uhr 35. 4 හවස 4:35 නම් assist 16 Uhr 35. ඊට පස්සේ 4:40 නම් assist 4 Uhr 40. 10:40 නම් assist 16 Uhr 40. 16 Uhr කියන එක ආයෙ මතක් කරගන්න. උදේ 4ට කියන්නේ 4, හවස 4ට කියන්නේ 16 නිසා තමයි 16 ගන්නේ. ඊට පස්සේ 4:45 උදේ නම් assist 4 Uhr 45. ඊට පස්සේ assist 16 Uhr 45. 45. 4:50 නම් assist 4 Uhr 50. assist 16 Uhr 50. ඊට පස්සේ 4:55 නම් assist 4 Uhr 55. 10:55 නම් assist 16 Uhr 55. මෙතන තියෙන එකම වෙනස තමයි හවස දිනම් හවස වෙලාව කියන්නේ උදේ දිනම් උදේ වෙලාව කියන්නේ. හරි.
ඊට පස්සේ අර 53 කතා ඒවා පොඩ්ඩක් ගත්තොත් ඒවත් අර විදිහටමයි යන්නේ. assist 4 Uhr 3 und 50. 53යි. 4 16 53යි නම් assist 6 Uhr 3 und 50. ඊට පස්සේ 28යි නම් assist 4 Uhr 28. 16 28යි නම් assist 6 Uhr 28. අන්තිම එක 4යි 18යි නම් assist 4 Uhr 18. 16 18යි නම් assist 6 Uhr 18. හිතන්නකො මෙතන දැන් හිතන්න 3යි 15 තිබ්බ කියලා. නෙමෙයි 3යි 17. එතකොට උදේ 3යි 17. assist 3 Uhr 17. ඒ විදිහට තමයි යන්නේ. හරි. මම හිතනවා ටයිම් එකේ 24 hours ටයිම් එක නෑ ඔයගලන්ට තේරෙන්නේ නැති කියලා. ඊට පස්සේ අපි ඊබියුංගන් ටිකක් බලමු. ඊබියුංගන් මතක නේද වචනේ එක්සර්සයිසස් කියන එක. හරි. 2:50 තියෙනවා. කොහොමද කියන්නේ? උදේ 2:50 තියෙනවා. කොහොමද කියන්නේ? බලන්න. try කරන්න. es ist 2 Uhr 50. 2 Uhr 50. ඊට පස්සේ හවස 7යි 10යි. කොහොමද කියන්නේ? es ist 19 Uhr 10. ඊට පස්සේ 6:30 උදේ 6:30 මේ තියෙන්නේ. මම උදේ 6:30 කියලා කියන්නේ කියලා කොහොමද තේරුම් ගන්න ඕගොල්ලෝ? මෙතන මම 6:30 නිසා නැත්නම් හවස නම් මම කියන්නේ 18:30 කියලා දාන්න මෙතන. නැත්නම් AM PM දාන්නත් පුළුවන්. ඊට පස්සේ මෙතන කියන්නේ කොහොමද? es ist 6 Uhr 30. අන්තිම එක 8:20 හවස. කොහොමද කියන්නේ? es ist 20 Uhr 20. ඔය ටික තමයි ඔයගලන්ට ඉගෙන ගන්න තියෙන 24 hours. එහෙනම් අලුත්